අමිල බ්‍රෝ YouTube channel එකට අදත් මගේ යාළුවෝ සියලු දෙනා බොහොම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේදී XM trading එකේ withdrawal එකක් දාන විදිහ තමයි ඔයාලට මේ කියලා දෙන්න හදන්නේ. ඉතින් ඒ වගේම තවත් දෙයක් මතක් කරනවා තාම XM trading කරන්න ඔයාලා පටන් ගත්තේ නැත්නම් පළවෙනි description එකේ registration link එක දාලා තිනවා. ඒ link එකෙන් ගිහලා ඔයාලට මේක register වෙන්න පුළුවන්. ඒ වගේම මේක register වෙන විදිහ ඒ වගේම ඔයා කොහොමද නොමිලේ ලබා දෙන ඩොලර් 30 ලබා ගන්නෙ? ඒ ඩොලර් 30 claim කරගන්නේ කොහොමද? ඒ සියලු දේම පළවෙනි description එකේ මම videos වල links දාලා තිනවා. ඒවට ගිහිල්ලා උනත් ඔයාලට බලන්න පුළුවන්. හරි අපි එහෙනම් වැඩි කතාවක් නැතුව බලමු කොහොමද XM trading එකේ withdrawal එකක් අපි දාගන්නේ කියලා. හරි දැන් මේවට බලා ගන්න පුළුවන් මගේ account balance එකේ ඩොලර් 25743ක් තියෙනවා. right මේක දැන් මම withdraw කරන්න හදන්නේ. right මුලින්ම මෙතන withdrawal කියලා option එකක් තියෙනවා. withdrawal කියන එක ලබා දෙන්න. Right, it was a minimum interface. තමයි ඔයාලට බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. මෙතන withdrawal option ටික මේ විදිහට ඔයාලට පෙන්නනවා. ඉතින් මම එකපාරක් skrill එකෙන් withdrawal දාපු නිසා තමයි මේ විදිහට quick withdrawal methods කියලා මෙතන ඇවිල්ලා තියෙන්නේ. එහෙම නැත්නම් මේ withdrawal methods කියන තැනම තමයි ඔයාගේ මේ skrill කියන එකත් පෙන්නන්නේ. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ කොහොමද ඉබ්බත් ඔයා මෙතන skrill එකෙන් නම් දාන්නේ මෙතන skrill එකේ withdrawal දෙන්න ඕනේ, netel එකෙන් නම් දාන්නේ මෙතන withdrawal දෙන්න ඕනේ, web money, union pay මේ විදිහට perfect money ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් දෙයක් තමයි ඔයා මෙතන local depositor හරහා deposit එකක් කරනවා නම් ඔයාට හැකියාව දෙනවා ඒ local depositor ගෙන්ම withdrawal එකකුත් ගන්න. ඒකත් ඔයාට මතක් කරනවා. විශේෂයෙන්ම ඔයාට බලා ගන්න පුළුවන් local depositor payment method එක මට මෙතන active වෙලා නැත්තේ මම ස්කිල් එකෙන් මේකට ඩිපොසිට් කරන නිසා. ඉතින් ඔයා ලෝකල් ඩිපොසිටර් හරහා ඩිපොසිට් කරනවා නම් ඔයාට ලෝකල් ඩිපොසිටර් හරහාම ඔයාට විත්ඩ්‍රෝල් ගන්නත් පුළුවන්. ඉතින් කොහොමද XM එකේ ඩිපොසිට් එකක් අපි කරගන්නේ ලෝකල් ඩිපොසිටර් හරහා කියලා මම වීඩියෝ එක දාලා දිනවා පල්ලිය ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒ ලින්ක් එකක් දාලා දිනවා. ඒකෙන් ඔයාට ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. හරි අපි එහෙනම් වැඩි කතාවක් නැතුව මෙතන විත්ඩ්‍රෝල් කියන එක අපි ලබා දෙමු. ඉතින් ඔයාට මුලින්ම මේ විදිහට ස්කිල් account එක සිලෙක්ට් කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි මම එකපාරක් withdraw කරා. ඒකයි මෙතන skrill account කියලා මගේ email එක පෙන්නන්නේ. right withdraw දෙන්න. right withdraw දුන්නට පස්සේ මෙතන මගේ automatically මගේ email address එක ගන්නවා. හේතුව මම ඔයාලට කලින් කිව්වා මම කලින් withdraw කරා. ඒකයි මේ විදිහට save වෙලා තියෙන්නේ. right ඊට පස්සේ මෙතන amount එක ගහන්න එනවා. amount එක ගහනවා මම 2543 මම මෙතන withdraw කරනවා. විශේෂයෙන්ම කියන්නේ මේකේ කිසිම withdrawal fee එකක් නැහැ. deposit කරද්දිත් withdraw කරද්දිත් අපෙන් කිසිම fee එකක් XM ලා ගන්නෙ නැහැ. ඉතින් තවත් දෙයක් තමයි මෙතන මේ account එක save වෙන එක ගොඩක් හොඳයි. මොකද හේතුව තමයි මෙතන හරියටම address එක අපි දෙන්න ඕනේ මුලින්ම දෙද්දි. ඊට පස්සේ එයාලා මේක automatically save කරගන්නවා. ඒක නිසා අපිට කවදාවත් වරදින්නේ නැහැ ආයිත් email එක මොකද ගහන්න එන්නේ නැති නිසා. ඊට පස්සේ මෙතන tick එක දාන්න ඕන. I declare that I have කියන එකට දාලා මෙතන request කරන්න. right ඊට පස්සේ success කියලා මෙයාට message එකක් ඇවිල්ලා ඇති. ඉතින් ඒගොල්ලෝ කියන විදිහට පැය 24ක් යනවා කියලා දාලා තිනවා. නමුත් මේක පැය 24ක් යන්නේ ඇත්තටම විනාඩි 5ක් විනාඩි 10ක් වගේ කාලයක් ඇතුළතදී මේ මුදල අපිට ලැබෙනවා. ඉතින් දැන් වෙලාව අපි ඔයාලට දැන් කිව්වොත් එහෙම දැන් කීයද වෙලාව බලමු වෙලාව කීයද කියලා. දැන් වෙලාව 6:12යි. ඉතින් ඔයාලට මම proof පෙන්නන්නම් මගේ withdrawal එක ආවට පස්සේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට බලන්න පුළුවන් good news කියලා. ස්කිල් එකෙන් මට ඇවිල්ලා තිනවා මම withdrawal එක දාපු ඩොලර් 25743. ඒ වගේම from XM global limited කියලා හැවලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒතර 8:40ට තමයි මට withdrawal එක ආවේ. පැය දෙකක් වගේ කාලයක් ඇතුළතදී XM trading එකෙන් මට withdrawal එක ඇවිල්ලා තිනවා. හරි මම ඔයාලට payment proof ඔන්න අරගෙන ආවා. ඉතින් මේ විදිහට තමයි XM trading එකේ ට්‍රේඩ් කරන්නේ. ඉතින් විශේෂම මතක් කරනවා අමිල බ්‍රෝ යටතේ රෙජිස්ටර් වුණ සියලු දෙනාටම ඔයාලට අමිල බ්‍රෝගෙන් කැෂ්බැක් හම්බ වෙනවා. ඒක අමතක කරන්න එපා. ඔයා ට්‍රේඩ් කරනවට අමිල බ්‍රෝ කැෂ්බැක් ලබා දෙනවා. ඔයා ට්‍රේඩ් එක දින්නත් ට්‍රේඩ් එක ලොස් වුණත්. ඉතින් විශේෂ මේක මතක් කරනවා. ඉතින් ඒ වගේම තමයි අමිල බ්‍රෝ යටතේ රෙජිස්ටර් නොවුණ අයත් ඉන්නවා. ඉතින් ඒ අයටත් පුළුවන් අමිල බ්‍රෝගෙන් කැෂ්බැක් ගන්න. හැබැයි ඒකට පොඩි කොන්දේසියක් තියෙනවා. ඒ කොන්දේසිය බලන්න ඕන නම් පල්ලෙහා ඩිසිෂන් එකේ මම දාලා තිනවා අමිල බ්‍රෝ ඇඩිෂනල් කැෂ්බැක් වීඩියෝ කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එක බැලුවොත් ඔයාලටත් පුළුවන් අමිල බ්‍රෝගෙන් කැෂ්බැක් ගන්න. ඉතින් නැවතත් වීඩියෝ එකකින් හමු වෙන්න මම ගිහිල්ලා එන්න. තාමත් අමිල බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් ගිහිල්ලා එන්න අපිට ජයග්‍රහී සුබම සුබ දවසක්.